Oh. ඔක්කොටම ගියේ $60. I was planning $9. It was only so $69.93. So this is all we got. Hang hang. Costco, Costco, Costco. Hi guys, welcome back to our channel. අපි අද යනවා හඩෝ shopping හඩෝ. යනවා අපි grocery shopping. Yes. අද අපි යනවා grocery shopping කරන්න. ඉතින් අපි හිතුවා ඔයගොල්ලන්වත් අපිත් එක්ක එක් කරගෙන යන්න ඕනි කියලා. Yes, එතකොට ඔයාලට දැනගන්න පුළුවන් අපි සතියකට මොන කොච්චර කනවද කියලා. අපි තුන් දෙනෙක් ඉන්නේ ඉතින් මේ ගෙදර. Yeah. So, yeah. Okay. බලමු එහෙනම්. Yeah. යන් එහෙනම්. දැන් වෙලාව 4යි. 4:02. 4:02. පොඩ්ඩක් ඉතින් ට්‍රැෆික් එක නිසා ෂොප්ස් දෙක තුනකටම යන්න තියෙනවා. ඒක නිසා තමයි මේ අපි මුලින්ම දුරම එකට යන්නේ. දුරම කියන්නේ අපි යනවා සිංහල බඩු තියෙන කඩේකට. We buy the Sinhala groceries from there. And then we got to go to Pack and Save, and then I need to fill up gas. That's it. Yeah. That's it. Yeah. Traffic ඉතින්. ඔව්, දැන් අපි ඉන්න හරියේ ඉඳන් එහෙට යන්න 20 minutes? 30 No, minutes. 30 minutes යනවා. ට්‍රැෆික් එක නිසා. ඒ මොකද අපි ඉන්න පැත්තේ ඉඳන් එහෙට, ඒ කියන්නේ is it Yeah, into the city? Yeah, Yeah, sort of. towards the city. So ඒක නිසා එහෙට ට්‍රැෆික් වැඩි. හැබැයි එද්දි අපිට ට්‍රැෆික් එක අහු වෙන්නේ නැහැ, which is good. තව එනවා. Congestion නේ. Oh my God. No, Friday අපි මීට් ගන්න යන දවස. Yeah. Yeah. Friday අපි යනවා Costco. Friday Yeah. Costco යනවා. එතකොට හෙට බැහැ. හෙට මට රිහර්සල්. Yes. ඒක නිසා අද මේ ඉතුරු බඩු ටික අරගෙන මීට් වලට විතරක් ඉඩ තියාගෙන අපි ඔයගොල්ලන් මීට් ගන්න යන දවස්වල ෆ්‍රයිඩේ එක් කරගෙන යන්න මේ ව්ලොග් එක මීට් කරන්න එදාට. Okay. මේ ව්ලොග් එක බලාගෙන ඉන්න ඉතින්. Okay. Bye. ඔයාලට පේනවා ඇති මේ අවස්ථාවේදී, නව ශ්‍රී ට්‍රැෆික් තත්ත්වය. New Zealand වල නෙමෙයි. It's Auckland. This is only Auckland traffic. Other cities aren't this bad. It's always Auckland traffic. It has to be, right? Yeah, we have too many people. I complain. එහෙම තමයි ඉතින් කොහොමද මේ වෙද්දි ට්‍රැෆික් නේ? Yeah, මේ දැන් ඔෆිස් ටයිම් ඉතින් ලංකාවෙත් ඉතින් එහෙමයි නේ. කොළඹ වල ඔෆිස් ටයිම් එක ස්කූල් ටයිම් එක වෙනකොට ඉතින් ඕනේ හැමතැනම ඉතින් එහෙම නේ traffic. Any country, any city, whatever. අපි ආවා සෙරන්ඩිබ් එකට. මේක තමයි අපි ඔක්කොම ලංකන් බඩු ටික ගන්න යන්නේ. එහෙනම් අපිත් එක්ක අපි දැන් යනවා සෙරන්ඩිබ්ස් එකට ගිහිල්ලා අපි, ඇත්තටම කිව්වොත් ලංකාවේ ක්‍රමයට අපි ලිස්ට් එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔව් නැත්නම් ඕන නැති ඔක්කොම ගන්නවා අපි. ඕනේ බඩු ටික නැතුව ඔක්කොම ටික ඕන නැති ටික ගන්න. ඒක නිසා අපි ලිස්ට් එකට තමයි බඩු ගන්නේ. Yes, You know? yes. හරියා. Yeah. In soya meat. That's not on the list. Oh, no, it's not. Stick to the list, I know, please. okay. We are sticking to the list. ඒ ටික අරන් One thing. Gammiris. Not the Dirana, not the Dirana, the other one. Not this one? Yeah, that one. This That is one. better. Okay. Thank you very much. I'll get the book actually. අපි ඔක්කොම බඩු ටික ගත්තා. අපිට It was only 60 bucks. අපිට ඒ ඔක්කොටම ගියේ $60. I was planning to spend around 70, 75. But it ඔක්කොටම was ගියේ like 60 ගාන, 60 ගාන, $60 and something. $60 and some cents. Yeah. Successful Sri Lankan shop එකට පස්සේ දැන් අපි යනවා මේ fruits and veggies ගන්න Chinese shop එකකට. අලුත් Chinese shop එකක් ඕපන් කරලා තියෙනවා ඕක්ලන්ඩ් වල, Mount Wellington වල. ඉතින් අපි ඒකට යනවා. Asian. Yeah, Asian. Yeah. Asian supermarket එක. Yeah. එහෙනම් ඒකට යමු. Okay. Bye. නම කියන්නේ. කළුවරත් වේගෙන එන්නේ. Yes, අපි ආවා මෙඩෝල්. අපි ආවා මෙඩෝල් එකට. මෙඩෝල් එකට ආවා. Let's go. හරි, අපි යමු. Let's go. Let's go. Bags ටික ගන්න ඕනේ. No, it's with. Bags දෙකක් විතර ගමු. Yeah. අපේ ෆස්ට් ටයිම් මේ මෙඩෝල් එකට යනවා. මං හිතන්නේ මේ ටිකක් කල් දැන් මේක දාලා. කොහොමද අපි බලන්නේ වෝටර්මෙලන් ඉදලද කියලා? මේ මාර අඩුයි මේක මේ බලන්න ඕනේ. $4. මේ ඕනේ නෑ අන්න අර ගන්න. Yeah, veggies ගන්න, veggies ගන්න. Oh, ලංකාවේ වගේ අඹ. Look at these, like premium style, premium quality අඹ. Good shape. Oh my God, look at this. No, pomelo. No, it's the grapefruit. No. මේ rock melon මං කාලා නෑ නේ. Is it good? It's sweet. You reckon? Oh, do you remember අපි අර ඔස්ට්‍රේලියා ගිහිල්ලා මේ බබල් ටී බිව්වේ? Yeah. A rock melon. What was it? Yeah. Get some apples. Which one? Look at, oh my God. Look, oh my God, ඒක මගේ head එක Oh, you විතර. can kill someone with this. ඒක Sonia apple ගම එන්න. Sonia apple. What are those? These are the Japanese grapes. They're huge. Oh my God. And also expensive. More expensive. You know what these are? මේ ලංකාවේ අර මේ පුහුල් නේ මේ. Puhul, yes. Gee, I know. Even though I grew up here, I know my puhul. අපි ගොඩක් ගොඩක් දේවල් ගත්තා හැම එකම වීඩියෝ කරේ නෑ ළමයි. ඔය සමහර ඒවා අපි දන්නෙත් නෑ. ඔය අදමයි දකින්නේ. Right? Yeah, සමහර ඒවා අපි දැකලාවත් නෑ අද නෑ. මේ look. Durian තියෙනවා. Yuck, I hate durian. I love ඔය ගැව්වා මට. දෙන්න පිස්සු හැදලා ඉන්නේ බඩු අපි මාර ආසයි ඩම්ප්ලින්ග්ස් කන්න. මේ අපි සාමාන්‍යයෙන් ගෙදර මේ ෆ්‍රෝසන් ඒවා ගෙනහිල්ලා හදලා කනවා. Yeah, we eat all the time. මෙතන මේ පොඩ ඩම්ප්ලින්గ్ ඔප්ෂන්ස් වැඩි. ඒ කියන්නේ අපිට හිතා ගන්න බෑ මොකද්ද ගන්න කියලා. අපි usually යන්නේ pack and save හරි, New World හරි, Countdown හරි. But here, too many options to choose from. Oh, look. They have boba ice cream. Oh, my alien. Bye. You can take these. Okay. Yes. යාළුවනේ අපි අපි ආවා. ආවා කා එකට. මේ බිල් එක තියෙනවා. It was only $69. It was only $69.93. Let's say 70. හැත්තෑවයි මේ බඩු ඔක්කොටම. It's cheap. Mind blown. Cheap, cheap, but cheap. You know? Like literally. අපි pack and save එක මේ ටික ගත්තා නම් it will cost us over $100. $100. So we highly recommend this place. Yes. කවුරු හරි ඕක්ලන්ඩ් ඉන්නවා නම් Yep. මෙතෙන්ට එන්න. It's not sponsored, but මං කියන්නේ අපේ personal experience purely. ඇත්තටම එතන ගණන් අනිත් එක නෙවෙයි. fresh මාර මේ කියන්නේ මේ මොනවාද fruits and veggies? Top up කරනවා I think like every hour. මාර fresh. Yeah. So yes. දැන් අපි යනවා pack and save. Yeah. He got hungry. මේ මේක ෆෝකස් වෙන්නේ නෑ. ආ ෆෝකස් වුණා. ෆ්‍රෙෂ් ලු මාර ෆ්‍රෙෂ් ලු ඇපල් එක. Let me try. Ooh. Ah, මාරයි. Ah, Yum. ආ බලන්න අර හඳ තියෙන හඳ. දැක්කද? පොය සඳේ. පොය හඳ. ආ දැන් ඇත්තටම වෙලාව 6යි. ඒ වුණාට එන කළුවරයි. රෑ වෙලා it's like 9 p.m. But it's only 6 p.m. දැන් යනවා පැක් ඇන්ඩ් සේව් එකට අපේ ඉතුරු බඩු ටික ගන්න. ඊට පස්සේ අපි යනවා අම්මලා ගෙදර. Yes. මොකද මේ කිරිමාළු වෙලා තියනවාලු පොඩ්ඩක් මේ විසිට් කරන්න කිව්වා ඒ පැත්ත. ඉතින් අපි විසිට් එකකට යනවා අම්මලා ගෙදරට. ඔව් අනේ අපි මේ රයිස් ඇන්ඩ් කරි කන්න ඕන නම් අම්මලා ගෙදර තමයි යන්නේ ඇත්තටම. ඉතින් අපි අද පොඩ්ඩක් ඒ පැත්තේ රූම් ගාලා දාගෙන ගෑස් ටිකකුත් ගාගෙන යනවා. Yes. Yeah. Petrol ටිකක් ගහගෙන යනවා. Ah, We don't call it gas. ලංකාවේ yeah, we call it gas, but ලංකාවේ කියන්නේ But it's a petrol. liquid, babe. It is gas. It's still, it's gas. I don't know why Sri Lankans call it petrol. Because it's a liquid. එහෙනම් ඉතින් gas නැතුව liquid? You can call it petrol. No, I call it gas. Petrol ගහගන්න යනවා. අම්මෝ ලයිට් එක අනේ. ඈ? හරි කුඩි. මෙයා ඉතින් මිනිස්සුන්ට බැන බැන යනවා පාර දිගේ යනවා. එහෙම කියන්න හොඳ නෑ. No, I'm not gonna say it. යනවා. ඉතුරු බඩු ටික. Pack and save වසන්තයට. We are going to buy the rest of our stuff. Yeah. Did you get the book? Oh no, I You didn't. should, babe. You should. පොඩ්ඩක් ඉන්න ඉක්මනට දුවලා යන්න. ගත්තා ගත්තා. පොත ගත්තා. ඒක මේ 10 million අහනවනේ. හිටපන් හිටපන්. හිටපන් බල්ලෝ. Which one? Orange, mango orange. Yeah. Orange. අපි ඉක්මනට ඉක්මනට බඩු ටික ගත්තා. ඒක නිසා අපි ගෙදර ගිහිල්ලා මේ ටික ඔක්කොම ආපහු අර ෆ්‍රිජ් එකට අරවට මේවට දානකොට අපි වීඩියෝ එකක් පෙන්නන්නම් මොනවද ගත්තේ කියලා. අද සෙනඟ මාර විදියට. ඌ අනේ අර පොර සෙනඟත් වැඩි. එතකොට මේ ඉක්මනට ඉක්මනට ගත්ත එක නිසා. අපි ෂොප් කරලා ඉවරයි. යාළුවනේ බඩු අරන් ඉවරයි. මෙතන තමයි අපිට වැඩියෙන්ම ගියේ. අපිට ගියා 135ක්. අර දෙකේම එකතු වෙලා ගියා නේද? ඕ මයි නේ අතන 69යි 60යි 60යි 69යි නේ. මෙතන 135ක් ගියා. අපි ගෙදර ගිහලා පෙන්නන්න මොනවද ගත්තේ කියලා. බඩු ගොඩයි යාළුවනේ. ආයි. So this is what we got. මේ බෑග්ස් එකේ තියෙන ඔක්කොම පැක් ඇන්ඩ් සේව් එකෙන් ගත්ත බඩු ටික. මේ ඉතුරු ඒ වගේ. දැන් ඉතින් අපි මේ ටික දාන්න ඕන තැන් වලට දාමු.. Happy Friday! ඔය යාළුවනේ මම. අද ෆ්‍රයිඩේ. ඉතින් අද අපි යනවා අපේ ඉතුරු shopping ටික කරන්න. අද කොස්කෝ. එතකොට අපි ඉන්න තැන ඉඳන් එතෙන්ට තියෙනවා. අද නම් වෙලා යයි, මොකද මේ අදත් ට්‍රැෆික්, අදත් ඉතින් අර වෙලාවම තමයි ඉතින්. It's 4 o'clock now. Costco. So it's gonna at least 45 minutes, I'm sure. 51 minutes. Yeah. So පැයක් පැයක් යනවා. Yeah. But it's worth it. It's worth it. අපි ආවා. Parking එකට දාන්න යන්නේ අපි. ආ දැන් පාකින් එකට සර් බර ගහලා මම බලන්නේ. උයි. එහෙම දාන්න බැහැ බයි බෑ. හීන මකයෝ මට සීයෝ. ඈන්. Costco, Costco, Costco. I like. What's the difference? පණ ඉවරයි. යාළුවනේ. ඔව්, අපිට ගියා $202.14. අපි බජට් එක වෙලා තිබ්බේ $200. ඉතින් කොහොම හරි ෂේප් එකේ යන්තම් යාන්තම් ගන්න ඕන බඩු ටික ගත්තා. ගත්තා. අපිට මේන්ලි ඕන වෙලා තිබ්බේ මීට්. මීට් ටික ගන්න, ඒ ටික ඔක්කොම ටික ගත්තා. Yeah. එතකොට all together දැනට ග්‍රොසරීස් වලට අපිට ගිහිල්ලා තියෙනවා අතන 130යි. මෙතන 200යි කියලා ගන්නකො. 300යි 330යි. අතන තව ගියා ඒ වගේම 100 ගාණක් නේ. 330යි අපි දාමු 130ක් 360යි. මං ඔක්කොම ගණන් ටික මේකේ කොහේ හරි දාන්නම් මේකේ ස්ක්‍රීන් එකේ මං හදලා. 360යි 460ක්. ඔව්. හැබැයි මේ මෙහෙමයි, අර නිකන් සති දෙකකට එහෙම කියලා නෙමෙයි. දැන් අපි මීට් ගත්තේ it's gonna like especially the mince meat, beef mince, we're gonna use it for like at least a month. අපි ඉතින් ස්නැක්ස් දෙකක් ගත්තා. ඔව්. ඒ දැන් අපි ඒක try කරලා බලනවා හොඳයිද කියලා නැත්තම් ආපහු ගිහින් දෙනවා. කියලා දෙන්න. අපි බලමු try කරලා. So we got this. මේක මුලින්ම try කරමු. හැම සැරේම එයා ගන්න එක තමයි ඉස්සෙල්ලාම කරන්නේ. But can you seal it again? Yeah, you can. Oh, okay. දැන් මම Oh. Oh. කටේ තියන්න බැරි දන්න. ඔව්, බලමු. Ah. Oh. මම රහයි. පොඩ ඈ. අම්මා පොඩ ඇඹු. නෑ. පොඩ ඇඹුල වැඩි. But it's good. It's spicy. It's sour. පොඩි මික්ස් එකක් තියෙන්නේ. It's tangy. අන්න ඒක. ආ. පොඩ නිකන් මේ වෙලා යනවා. හොඳයි නේ. Okay, let's clean our palates. Yeah. වතුර ලොරියක් තියෙනවා. මෑට මං කම්ප්ලේන්ට් කරන හැමදාම වාහනේ නගිනකොට වතුර බෝතලයක් නෑ කියලා මේකේ. ඒක නිසා මෙයා කරපු වැඩේ මට පාඩමක් උගන්වන්නත් එක්ක මේ ලින්දට වතුර ටිකක් පුරවගෙන වාහනේ දාගෙන තියෙන්නේ. Okay. Let's try the other one. We got tempura veggie crisps. It has pumpkin, lotus root and eggplant. මං හිතුවේ ඒ ආපු ඒවට ගියා තමයි කියලා වාහනේ තාම. Okay. Smells actually nice. මං ආසම කෑමක් lotus root. Oh. Tip tip වගේ. ඔව් මං ආස නෑ ටිපි ටිප්. ටිපි ටිප්. අර රතු පාට අර මෙහෙම නෙට් එක වගේ තියෙන එක තියෙන්නේ. රතු පාට බොක්ස් එකේ. ඒක වගේ. Can you guys hear the crunch? Oh my gosh, so good. Yeah. මාර yummy, ආ. Sorry, මේක මෙයාට මේ වර්ක් වලට ස්නැක් එකක් විදියට ගත්තේ. මෙතන ඉවර වෙයි වගේ. Right. එතකොට අපි මේ සතියේට දැන් තැන් තුනකින් බඩු ගත්තා. තුනනේ හතරනේ? Was it three? Three. Three. එතකොට මේ සතියේට කියන්නේ අර අපි ඉස්සෙල්ලා කිව්වා වගේ four places. අපි අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේක සමහර ඒවා තියෙන සතියෙන් එක්ස්පයර් වෙන ඒවා තියෙනවා. සමහර ඒවා මාසෙ නෙමෙයි අනේ. No, like, yeah, මං කියන්නේ ඉතින් එහෙම. How would it expire in 1 week? Milk? Oh, we didn't even buy milk. We did bought one. But we didn't open it. If you open it, then yes. හරිද කොහොම හරි පොඩ්ඩක් මේ අමාරු මැත් එක්ක කරගෙන යන්න. මේ එහෙම මාසයක් විතර මාසයකටත් වැඩි යූස් කරන්න පුළුවන් ඒවා තමයි ගොඩක් ගත්තේ. ගොඩක් ස්නැක්ස් එහෙම ගත්තා, ගොඩක් මීට් ගත්තා, ඊට පස්සේ එළවලු ගත්තා මේ සැරේ ගොඩක්. And fruits, which is good. එතකොට කොහොමත් සාමාන්‍යයෙන් මේ ගානම වගේ යනවා like every month. Around 300, 400. හේතුව අපි තුන් දෙනෙක් ගෙදර ඉන්නේ, අනිත් එක අපි එළියෙන් කන්නේ නැහැ ගොඩක්. I cook. Yeah. ගෙදර ගොඩාක් වෙලාවට කුක් කරනවා. එහෙනම් Hope you guys enjoy this video. See you guys Until next we bring time. a new video. Stay safe and bye.